අද මාත් එක්ක යන් මිදි කඩන්න. ඔව් පොඩ්ඩක් ඉන්න. මිදි කිව්වට මිදි නෙවෙයි. රැවටුණා නේද ඔයාලා? බලන්නකෝ මේ මොනවද කියලා. මං හිතන්නේ ඔයාලත් මේවා කාලා ඇති. කාපු කට්ටිය ඉන්නවනම් කියන්න බලන්න මේ මොනවද කියලා. අපේ පැත්තේ නම් කියන්නේ මේවට ජැම්සන් කියලා. ඔයාලගේ පැත්තේ තියෙනවා නම් ඔයාලා කියන නමත් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන් යන්නකෝ. නොදන්න අයට දැනගන්න. ඉතින් වීඩියෝ එක ලයික් කරලා කමෙන්ට් කරලා යාළුවන්ට බලන්න. නොදන්න අයට දකින්න ෂෙයා කරන්න. එච්චරයි ඉතින් කියන්න තියෙන්නේ ඔයාලට. වෙන කියන්න දෙයක් නෑ. මේක බලන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. හරිද? හරිද? බයි බයි. හරි ඉතින් අපි ටිකක් කඩාගත්තා. යාළුවා තාම ටිකක් කඩන ගමන් ඉන්නේ. කටු තියෙනවා, කටු වෙනනවා. ඉතින් මේකේ බලන්නකො හිනාව. ඔයාලා මොකද හිතන්නේ මේක? ඔයාලට හිතෙන එක කියන් යන්න. ඇත්තම කිව්වොත් අපි මේවා කඩන් ගියාට කන්න ඕනේ නෑ. අපිට කන්න ඕනේ නෑ පොඩි උන් වගේ උදුරගෙන ගියා. හරිම දුකයි. බයි බයි.